ඇති අකුසල් දුරලන, ඒ වාගේම නැති අකුසල් ඇති නොමවනු පිණිසත් නේ. සම්මා කම්මන්ත හැම වෙලාවකම ප්‍රාණඝාත, අදත්තාදාන, කාමමිථ්‍යාචාරයෙන් වෙන්වීමමයි ජීවිතයේ සම්මා කම්මන්ත. නොකර ඉඳීමමයි එහෙම. ආන් ජීවිතේ. එහෙනම් අනිත් අයගේ සබ්බ භූතානු හිතානුකම්පිත. හිතානුකම්පාවෙන් සියලු සත්වයින්ට පිහිට වෙමින් සරණ අඳුරමින් තමන් වැඩ කරනවා. එහෙනම් මේ නිවන් මාර්ගය යන කෙනාට අම්මා තාත්තා බලනවා, පෝෂණය කරනවා, රකින්නවා, දරුවෝ බලනවා, රකින්නවා, සදා සිරිපාව ගැන හොයලා බලනවා කියන එක එයාට ජීවිතේට නිවනට බාධාවක් වෙන්නේ ඇයි? මේ සම්මා කම්මන්තේ ඇතුලේ ආන් එයාට ඒක ගුණ පුරන්න අවස්ථාවක් වෙනවා. ඒ එයා නොකරනවා පරපණ නැසීම වගේම අනුන්ගේ පණ නැර රැකෙන්න එයා දේවල් කරනවා. ඉතින් ඒකත් මේ ආර්ය ප්‍රතිපදාවටම එකතු වෙන්නේ නැද්ද එතකොට? මේවා අපි අවබෝධයෙන් ගලප ගන්න. දැන් සමහරු නිවන් මාර්ගට යනවා කියලා නේ. අම්මා තාත්තා බලන් ඉන්න ඉන්නේ රට ගියාම එහෙම. නෑ ඉතින් අපිට තේරෙනවා ඕවා වැඩක් නෑ කියලා. ඕවත් බැඳීම් ඕවත් මහා දුක්. දැක්කහම එයාලා අඬනවා අපිටත් ඇඬෙනවා..